අපි දැන් පොඩකට මොකද උනේ මේ ඇප ලැබුණාද කොහමද ඇප ලැබුණා එච්චරයි ඔ කොච්චරද වරද මොකක්ද දන්නේ අපි දැන් පොඩකට මොකද උනේ මේ ඇප ලැබුණාද කොහමද ඇප ලැබුණා එච්චරයි ඔ කොච්චරද වරද මොකක්ද දන්නේ අපර පොඩ විස්තරයක් පොඩක් කියලානකො මොකද උනේ මොකද මේ හේතුව ඔව් උසාවින්නේ මං උසාවින්නේ නෑ යමින්ගා මේ නේද හරි හරි වැඩි කර අය බල මොකද හේතුව මොකද උනේ पसर पसर